ඔව් දාන්න බොඩියක පුපුරලා අර එළියට අපිට තමයි ගැටලුව. ඒක තමයිනේ. දැන් ඔළුව උඩින් මෙහෙ උඩින් පොඩ්ඩක් වාලුණාට ගැටලුවක් නැහැ. එනේ පිටහම ඇත්තටම ගැටලුවක් නැහැ ඉතර. යාර් පුෂ් කරනකොට මේ බොඩියක එළියට එනවා. සුදු නෝන. මේ දාන්නකො මෙතනින් මේ සේලයින් එක. ඔව් යකඩ ඉන්නේ යාල ඇනගෙන හිර කරගෙන තියාගෙනනේ. මේ සතාට එහෙම ඉන්න දුන්න නම් යාලට කරනකොට ආයෙත් එළියට එනවා ඒක. සුදු ට්‍රේ එකක් තියෙනවා නේද? අර චූටි ට්‍රේ එකක් තියෙනවා නේද? ට්‍රේ එකක් ගේන්නකෝ.
මේ වීඩියෝ දාගත්තෙ ගන්නකෝ මේ මොකක්ද මේ තුල තුවාල වෙලා නැහැ නේ ඩැමේජ් තැලිලා තියෙන එකයි මේ මේ ගෙඩිය අතර පාතර තියෙන්නේ මේ තැලිලා නේ පුපුරලා නේ හරි අපරාධයක් අනේ ෆ්‍රී නැති කරන්න හැම බයිද යාරටද පුළුවන් ඉතින් අපිට එහෙම කරන්න තරම් පහසු කන්නේ නැහැ නේ පුතා මෙතන ලොකුවට ඉල්ලලා නැතුනාට යාස්ම ගන්නකොට මේ මෙව කරනකොට එළියට එන්න බලනවා ඒක. ඔව් එතනින් සුදු නෝනා මේ කෝට් එක මැහෙන්න ඕන. දැන් මට මොකද කරන්නේ මට මහන්න බෑනේ. පුළුවන් දැට මහන්න. කදේශේ. විශ්වය දින්න බෑ පුතා ලංකාවේ විට කාටව සුදු මනුෂ්‍ය කොටම බල ගැටියද නැතිද තද වෙන ගැටියද මේ පැත්තෙන් ගහලා තියෙන්නේ මේ පැත්තෙන් ගහලා තිබුණේ අනිත් පැත්තේ නෑ මේ පැත්තෙන් නෙමෙයිද මේ පැත්තෙන් ගහලා තිබුණේ අර පැත්තේ තමයි කුකුරලා එළියට එන්න තිබුණේ ගලකට ගල් කුඩකනේ ඒක තමයි ඒක පැත්තට ගැටලු තියෙන්නේ ඇඟ ඇතුලෙන් අර වෝට වතුර එකක් ආවා පැටවු ඉන්න වෝට පැටවු ඉන්නවාද කියලා හරියට හොයා ගන්න තියෙන්නේ සුදු ගන්නකො බෙටඩින් ෆිල්ම් එක යටපැත්ත වෙන තුවාලයක් නැහැ නේද මේ හරි පොඩි එකක් තියෙනවා නේ ලොකු වේදනාවක්ද කියලා මෙයාට මේක ඉස්සරහින් ඇද්දනම් හරි
ප්‍රාර්ථනා කර මනතුරක් වෙන්න එපා කියලා අපිට කරන්න පුළුවන් දේ මට ඔච්චර තමයි තියෙන්නේ. මට දැන් කන්න දෙන්න බෑ සුදු. මම දැන් නැතුව හන්න නැතුව තියාගන්න ඕන. සාමාන්‍යයෙන් අඩි 3කට වැඩි ඇතිනේ. දැන් හවස්සලාය බලමු. කියලන්නේ පුතේ. හරිනේ. ගැටලුව තියෙන දැන් ડોක්ටර් කෙනෙක් ගාවට අරයි යන්න බෑනේ මෙයාව. අරයි යන්න තිබ්බනම් ගැටලුවක් නෑ කොහොම හරි එතකොට ડોක්ටර් කෙනෙක් මේ සම්බන්ධ වෙච්චා නම් මේක මේ